මිහිලිය දේපළ වෙළඳාම් වෙතින් අද දවසේ බදුල්ල ශික්ෂණ රෝහල පේනදුරින් පින් අර ආවේ පර්චස් 6ක සුපිරි ඉඩමක්. පාරවල් දෙපැත්තෙන්ම යන හොඳම තැනක් පර්චස් 6ක ඉඩමක්. නේද චන්දන? අද ඔන්න බදුල්ල නගර මධ්‍යයෙන් පහින් යන දුර මහ රෝහලට. ඒත් එක්කම නගරයට. ඉතින් මේ වගේ සුපිරි තැනක් ඔබේ කරගන්න පුළුවන්. ඉතින් ඒ පණිවිඩය තමයි අපි ඔයාලට අරගෙන ආවේ. චන්දන, අපි ඒ ගැන කතා කරමු. මානක, මේ දැන් අපේ පිටුපසෙන් තියෙන්නේ පර්චස් 6ක සුපිරි පුංචි ඉඩම් කෑල්ල. හැමෝටම ලොකු ඉඩම් හොයනවා. ඒ වගේම පුංචි ඉඩම් හොයනවා. ඒ පුංචි ඉඩම් හොයන අයට ලොකු වැලියු එකක් තියෙන තැනක්. හැබැයි අපි කියන්නේ පුංචි පුංචි ගානක් මේ ඉඩම. මොකද දැන් ඩ්‍රොයින් ටික ඇඳලා බදුල්ල මහනගර සභාවට දීලා අනුබිඳුව අනුමත කරලා වැඩ ටික ඔක්කොම ටික ඉවරයි. ඊට පස්සේ අපි ගන්න කෙනාට පහසු වෙන්න මේකේ තිබ්බ දැව ටික ඔක්කොම කපලා ලෑස්ති කරලා තියෙනවා. දැන් ගන්න කෙනාට මේ දැව ටිකත් ලැබෙනවා. ඔක්කොම ලැබෙනවා. මොකද මැදිරිය ගස් තියෙනවා, කොස් ගස් තියෙනවා. අපි කිසි දෙයක් ගෙනියන්නේ නෑ. මොකද මේකේ තියෙන වටිනාකම තියෙන්නේ සාමාන්‍ය පවුලකට නගරයට එන්න අමාරුයි. ඒතර නගරයට එන්න නම් මේ වගේ පොඩි ඉඩක් තමයි එයාලට ගන්න වෙන්නේ. හැබැයි මේ පොඩි ඉඩක තමන්ගේ සොඳුරු නිවහන හදාගන්න පුළුවන් මාළක. ඒක තමයි අපි දෙන ලොකුම අවස්ථාව. චන්දන්, දැන් මේ පර්චස් එකේ ඉඩම ගන්න යද්දි තමන් අතේ සම්පූර්ණ මුදල නැතුව ඇති. ඒ වගේ කෙනෙක්ට මොනවද කරන්න පුළුවන්? ඇත්තටම අපි මේක පුංචි ගාණක් කියන්නේ මොනවද? මං හිතන්නේ ත්‍රී වීල් එකක්වත් ගන්න බෑ ඒ ගානට. ඒ ගාන. එතකොට පුංචි ගාණක් අපි කියන්නේ. එතකොට කොටසක් ගෙවලා ඉතිරි ටික පොලි මුකුත් නැතුව ටික ටික ගෙවාගෙන යන්නත් පුළුවන්. ඉදිකිරීමත් අප හරහා කරගන්න පුළුවන්. ද්‍රව්‍ය එක්ක දීලා හදා ගන්න පුළුවන්. නැත්තම් සියලු ද්‍රව්‍ය අපි දාලා සම්පූර්ණයෙන්ම අපි කන්ස්ට්‍රක්ෂන් එක කරලා දෙනවා. ගෙවීමේ පදනම මත කරගන්නත් පුළුවන්. එතකොට දෙකම සැබෑ. ඉඩමක සීනේ, නිවසක සීනේ. මොකද අලුත් අවුරුද්ද ළඟ නිසා තමයි අපේ ආදරණීය ජනතාවට මේ වගේ ඉඩම් අපි හඳුන්වා දෙන්නේ. බදුල්ල නගර සීමාවෙන් ඔබට සිහින නිවහන ගොඩනගන්න පර්චස් 6ක සුන්දර වටපිටාවක් මුළු නගරයේම පේන තැනක් බදුල්ල ශික්ෂණ රෝහල ආසන්නයේ පින්ಅරාවේ ඔන්න ඔබට සුපිරි ඉඩමක් තියෙනවා. ඉක්මනට කතා කරන්න මිහිලිය දේපළ වෙළඳාම් වෙතට..